එකිනෙකට වෙනස් වුණු රටවල් ගැන කතා කරන මම අද ඔබ රැගෙන යන්නේ දකුණු ඇමරිකාවේ උතුරු දිග මායිමේ කැරබියන් බොක්කට මුහුණලා ඇති කොලොම්බියාව වෙතටයි. මේ රට පැනමාව වෙනිසියුලාව බ්‍රසීලය ඉක්වදෝරයට හා පේරු රාජ්‍යයට මායිම් වනවා. මහද්වීපික අතරමැදි රටක් ලෙස ගණන් ගැනෙන කොලොම්බියාව දකුණු ඇමරිකාවේ උතුරු කොටසේ වයඹ දෙසට වන්නට පිහිටා තිබෙනවා. කොලොම්බියාවේ අගනුවර හා විශාලතම නගරය බොගෝටා. රාජ්‍ය භාෂාව ස්පාඤ්ඤ. එමෙන්ම එහි ඉංග්‍රීසිය තුළු තවත් ප්‍රාදේශීය භාෂාවන් 68ක් පමණ භාවිතා කරනවා. ප්‍රධාන ජනවර්ගය මෙස්ටිසෝ. මෙහි ජනාධිපති ව්‍යවස්ථාපිත ජනරජයක් වන අතර ජනාධිපති වන්නේ ගුස්තාවෝ පේට්‍රෝ. අගමැති ෆෑන්සියා මාර්කේස්. සමස්ත කොලොම්බියාව වර්ග කිලෝමීටර 11,41,748ක් වන අතර ප්‍රමාණය අනුව එය ලොව 25 වන විශාලතම දේශයයි. ජනගහනය 5,96,95,952ක් වන අතර එයද ලොව 27 වන තැන ගන්නවා. මුදල් ලේඛකය පෙසෝ. ක්‍රිස්ටෝපර් කොලොම්බස් විසින් මේ රට ඉතාලි බසින් හඳුන්වා දී ඇත්තේ ක්‍රිස්ටොපෝරෝ කොලම්බෝ ලෙසයි. නවලොව සොයාගිය ඔහුට ගරු කිරීමක් වශයෙන්ුයි මෙරටට කොලොම්බියාව යන නාමය ලබා දී තිබෙන්නේ. නීති විරෝධී මත්ද්‍රව්‍ය වෙළඳාම සඳහා ලොව ඉමහත් ප්‍රසිද්ධියක් උසුලන දේශය. ජෛව විවිධත්වය අතින් බ්‍රසීලයට පමණක් දෙවැනි වන දේශය. සමස්ත භූමියෙන් 54ක් වනාන්තර මගින් වැසී තිබුණත් ඒ සංචාරකයන් සඳහා වසා ඇත්තේ ඒ තුළ සිදු කරන නීති විරෝධී අපරාධ හේතුවෙන්. දකුණු ඇමරිකාවේ දිගුම පාපැදි ගමන් මාර්ග ජාලය ඇති දේශය. බොගෝටා නගරයේ සිට කිලෝමීටර 100ක් පමණ ඈතින් පිහිටි කුබෙන්ටා හා එල්සීරෝ තුන්ටේමෝ එහි පැරණිතම පුරාවිද්‍යාත්මක සාක්ෂි හමුවන කලාපයක්. ඉතා පැරණි මොයිස්කා කුම්බායා හා ටෙයිරානා ස්වදේශික ජනයාගෙන් වර්තමාන ජනතාව පැවත එනවා. මැග්ඩලානා ගංගාධාරය ඔවුන්ගේ මුල් පදිංචි භූමියයි. එමෙන්ම එහි ජනතාව ඉරිඟු අර්තාපල් හා කපු වගා කළ අතර රත්රන් දියමන්ති මෙන්ම සෙරමික් කොකෝවා සහ ලුණු ඔවුන්ගේ අසල්වැසි දේශයන් සමග වෙළඳාම් කළා. ඇන්ඩීස් කඳු ආශ්‍රිතව ජීවත් වූ ජනතාව කෘෂිකර්මාන්තයට අමතරව සතුන් දඩයමද සිදු කර තිබෙනවා. පසුව ඉන්කා අධිරාජ්‍ය ඔවුන්ගේ භූමිය පුළුල්වීමත් සමග මෙම ප්‍රදේශ ඔවුන්ගේ අනසකට යටත් කර ගත්තා. වර්ෂ 1508 දී මෙහි පැමිණි ස්පාඤ්ඤ ජාතිකයන් එහි ප්‍රථම ජනාවාසය සැන්ටා මාරියාහි ආරම්භ කරමින් පටන්ගත් යටත් විදිත බලපෑම 1530 පමණ වන විට ග්‍රැනඩා නව රාජධානිය ලෙස ප්‍රකාශ කරමින් එහි අගනුවර ලෙස බොගෝටාව නම් කළා. ස්පාඤ්ඤය අනෙකුත් බටහිර රටවල් මෙන් නොව වහල් වෙළඳාම කෙරෙහි නැඹුරු නොවීම හේතුවෙන් ඔවුන් සිය රටින් පැමිණි අය එහි පදිංචි කළා. ඔවුන් බෝගෝටා අගනුවර කලාපයේ සිය ප්‍රධාන වෙළඳ මධ්‍යස්ථානය ලෙස තබා කටයුතු කර තිබෙනවා. වර්ෂ 1779 දී බ්‍රිතාන්‍ය කොලොම්බියාව යටත් කර ගැනීමට සටන් කළද එය සිදු කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. වර්ෂ 1819 දී නිදහස ලබා ගත්තත් යලි වර්ෂ 1830 දී ග්‍රෑන්ඩ් කොලොම්බියා සම්මේලනය විසිරුවා හැරීම නිසා රට අස්ථාවර වුණා. පසුව කොලොම්බියාව හා පැනමාව එක්කර මහජන නව ග්‍රැනඩාව ලෙස නම් කළා. අවසානයේ වර්ෂ 1886 දී පැනමාව ස්වදාශික දේශයක් ලෙස පත් කරනු ලැබුවා. පැබ්ලෝ එස්කෝබා වැනි ලෝක ප්‍රකට මද්‍රව්‍ය වෙළඳුන්ට භූමිය වූ කොලොම්බියාව 1990 සිට උත්සන්න වන අපරාධ නිසා දැඩි පීඩාවට පත් වී තිබෙනවා. එහි විදෙස් ගුවන් ගමන් පවා වර්ෂ 2005 සිට දැඩි සීමා කිරීම් වලට ලක් කර තිබෙනවා.
වැසි වනාන්තර සහ කඳුකර බහුල කොලොම්බියාව තුළ ප්‍රධාන පාරිසරික කලාප 6ක් පිහිටා තිබෙනවා. ඇමේසන් වැසි වනාන්තරයේ කොලොම්බියාවේ සිට වෙනිසියුලාව බ්‍රසීලය පේරු හා ඊක්වදෝරය දක්වා විහිදී පවතිනවා. සමකය මත පිහිටා ඇති නිසා එහි දක්නට ඇත්තේ උණුසුම් දේශගුණයක්. එසේම එය භූමිකම්පා හා ගිනිකඳු ක්‍රියාකාරී කලාපයක පිහිටා තිබෙනවා. කොලොම්බියාවේ ඇත්තේ ඇන්ඩීස් කඳුකරය හා බද්ධ වූ සංස්කෘතියක්. කවුකා හා මැන්ඩලීනා ගංගාධාරයන් අතීතයේ සිට වර්තමානයේ දක්වාම කෘෂිකාර්මික ජනතාවගෙන් සැදුම් ගන්නවා. එහි බොහෝ ප්‍රදේශ මුහුදු මට්ටමේ සිට මීටර 5000ක් දක්වා ඉහළින් පිහිටා ඇති අතර බෝගෝටා හැඳින්වෙන්නේ ලොව ඉහළින්ම පිහිටි අගනුවර ලෙසයි. කොලොම්බියාවේ ජාතික උද්‍යාන සඳහා වෙන්කර ඇති භූමි ප්‍රමාණය හෙක්ටයාර 1,42,68,224ක්. එසේම ලොව පිරිසිදුව පානීය ජලය ඇති 6 වන රට ලෙසයි කොලොම්බියාව සැලකෙන්නේ. ජනාධිපතිවරයෙකු යටතේ පාලනය වන කොලොම්බියාවේ එම ධූරයට පත්විය හැකි වන්නේ එක් වතාවක් පමණයි. එක් ප්‍රධාන නාගරික කලාපයකින් හා පරිපාලන කලාප 32කට කොලොම්බියාව බෙදා වෙන් කර තිබෙනවා. විද්‍යාව හා තාක්ෂණය සඳහාද මෙරට වැඩි අවධානයක් යොමු කර ඇති අතර ඊට අදාළ පර්යේෂණ හා ගවේෂණ කණ්ඩායම් 3950ක් රට තුළ ක්‍රියාත්මක වනවා. කොලොම්බියාව ලතින් ඇමරිකාවේ 3 වන වැඩිම ජනගහනය සහිත දේශයයි. එක්සත් ජනපදයට සහ මෙක්සිකෝවට පසුව කලාපයේ වැඩිම ස්පාඤ්ඤ බස් කතා කරන දේශයද මෙරටයි. එමෙන්ම මෙහි වැඩිමනක් දෙනා කතෝලික දහම අදහනවා. එකිනෙකට වෙනස් වුණු රටවල් ගැන කතා කරන මම අදෝබෝ රැගෙන ගියේ කොලොම්බියාව වෙතටයි. මේ වගේ දන්න රටවල නොදන්න බොහෝ දේ සමගින් හමුවෙමු. එතෙක් ඔබට සුබ සතියක්.